සර් ඇඳුරාලෝ සමුකලේ එක්දස් නොමසි හතලිස් දෙක වසරේ පෙබරවාරි මස පහළොස්වැනිදා කොළොම්තොට ගොතටුව ප්‍රදේශයේදී ඔහු උපත ලැබවා. ගොතටුව මහවිද්‍යාලයෙන් මූලික අධ්‍යාපනය ලැබූ නන්දසිරි මහතා පසුව ශාන්ත මැති විද්‍යාලයෙන් සහ කොළඹ මහබෝධි විද්‍යාලයෙන් උසස් අධ්‍යාපනය හැදෑරුවා. 1955 වසරේ සිට ලාංකේය කලාකෙතේ සිය සංගීත චාරිකාව එතුමන් විසින් ආරම්භ කළා. එතැන් පටන් මේ දක්වා එතුමන් විසින් ශ්‍රී ලාංකේය ස්වභාවිත ගීතයේ ආර්ථකථනයන්ට පුරෝගාමී මෙහෙවරක් ඉටු කළා. 70 දශකයේ මෙරට අතිශය ජනප්‍රිය වූ චිත්‍රපට ගීත මෙන්ම ගුවන්විදුලි ගීත රැසක්ද එතුමන් විසින් බිහි කර තිබෙනවා. ගීතවත් හඳින් පිරි ගීත රසක් මෙරට පරම්පරා කීපයකගේ හදවත් තුළ අදත් අමරණීයයි. විද්‍යාල කිහිපයක ආචාර්යවරයෙකු ලෙස කටයුතු කළ සනත් නන්දසිරි මහතා සෞන්දර්ය විශ්වවිද්‍යාලයේ උපකුලපතිවරයා ලෙසද කලක් කටයුතු කළා. ප්‍රවීණ ගායන ශිල්පිනියක් වන මල්කාන්ති නන්දසිරි මහත්මිය සමගින් යුග දිවියට පිවිසෙන අතර සංගීත ශිල්පිනියක වන අනුරාධා නන්දසිරි ඔවුන්ගේ දියණියයි. එතුමන්ගේ දේහ පිළිබඳ අවසන් කටයුතු පසුව දරුම් දීමට නියමිතයි. සර් ඇඳුරාලෝ සමුකලේ